2026 නව වසර සුබ වසරක් කරගන්න ඔබ කැමතිද? එහෙමනම් my wish is happy new you. It's not just the year that should change. You and I should change. Then we all will have a blessed and happy new year. අපි හැමෝටම මේ ජීවිතේ ලස්සන කරගන්න පුළුවන් දෙවියන් වහන්සේගේ සැලැස්මට අපි අනුකූල වෙනවා. ඒක කරන්න හරි ලේසි. දේව වචනයත් එක්ක ඔබ ශක්තිමත් වෙනවා. Believe that God has a plan for you and trust that He will there for you. Make God's word your mindset. දෙවියන් වහන්සේගේ සැලැස්ම, දෙවියන් වහන්සේගේ වචනය ඔබේ ආකල්පය කරගන්න. May you have many God encounter moments. And I invite all of you to be a God encounter maker. දෙවියන් වහන්සේව අනිත් අයට අත්දකින්න සලස්වන, ඒ වගේම දෙවියන් වහන්සේගේ මහිමය අත්විඳින පුද්ගලයෙක් වෙන්න. අපිත් එක්ක ඔබ හැම දවසකම විනාඩියක් ඇතුළත දේව වචනය තුළින් මෙනෙහි කිරීමට එකතු වෙන්න.